Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when the... ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා දිනුම YouTube නාලිකාව නරඹන සිළු දෙනාට. ඉතින් ජාතික ජන බලවේග ආණ්ඩුව පත්‍ර දැන් මාස දෙකක් පමණ දෙකට ආසන්න කාලයක් ගත වුණා. ඉතින් මේ වාහන ආනයනය සම්බන්ධව මිනිසුන්ගෙන් ගොඩක් මධ්‍යම පාන්තිකයගේ විශාල බලාපොරොත්තුවක් තිබ්බා. ඒ සම්බන්ධව ඒ පක්ෂී ප්‍රකාශත් කළා. ඉතින් අපේ ගෲප් එකේ වාහන ආනයනය සම්බන්ධව සහ ආණ්ඩුවේ දැන්ට ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් ගොඩක් කමෙන්ට්ස් එනවා. ඒ අතරින් තෝරාගත්තු කීපයක් සමස්ත මහජන මතය තමයි මේ ඉදිරිපත් වෙන්නේ. මේකෙදි පළවෙනි ගොඩක් කමෙන්ට් එකක් ආවා. සහෝදරයා මම කියන්නේ වාහන සම්බන්ධව රජයේ ස්ථාවරයේ මොක වුණත් දැනට පවතින මාෆියා මිල සම්බන්ධව රජය අරන් තියෙන පියවරවල් මට කියන්න බලන්න. ඔය වාහන එකක්වත් ඉහළ ගිය ඩොලර් ගෙවලා ගත්ත වාහන නෙමෙයි. 300ටත් එහා තිබ්බ කාලේ වැඩි කරපුවා. ඒක මාෆියාව ඒක පාලනය කරන්න නීතිය විධාන ආධිපත්‍ය පාවිච්චි කරන්න බැරි නම් මොකටද රජයක්? අපිට අවශ්‍ය නැහැ මාෆියාවම කන්ටිනියු කරන් යන රජයක්. අඩුම ගානේ වාහනය විකිණීමේදී මිලදී ගැනීමේදී ඒ අදාළ පැවරීම් හා පවරා ගැනීම සම්බන්ධව මොකක්ද අරන් තියෙන ක්‍රියාමාර්ග ඒවා සතයක්වත් වීදම් වන්නේ නැතිව ගන්න පුළුවන් තීන්දුව తీරන මොනවාද? ඕපන් පේපර් වාහන මිනිස්සුන්ට තියාගන්න දුන්නම මොකද වෙන්නේ? සල්ලි තියෙන මිනිස්සු වාහන ගොඩ ගහගෙන මාෆියා ක්‍රියාත්මක කරනවා. ඔයගොල්ලෝ ඒවා ගැන මොනවද කියන්නේ? ඉතින් බොහොම වැදගත් කමෙන්ට් එකක්. ආණ්ඩුවට හිතන්න යමක්. ඊට පස්සේ තව කෙනෙක් කියලා තිනවා වාහන ගින්නුවොත් අඩුවට වාහන ගන්න පුළුවන් තියෙන ඒවා අඩුවෙයි කියලා හිතන් අවුරුදු 4ක් බලන් හිටියා. ගත්තනම් එලහට ලීස් එක ගෙවලත් ඉවරයි. තව කෙනෙක් කියනවා වාහන ආනයනය ගැන මධ්‍යම පාන්තික හීනය ඉටු නොවුනොත් ටක්කටම කියන්නම් මහ ඡන්දයේදී මාලිමාවට සෑහෙන්න ඡන්ද අඩු වෙනවා. තව කමෙන්ට් එකක් කියනවා හැබැයි වාහන ආනයනය ගැන හරි ප්‍රකාශයක් නොකළොත් මාලිමාවත් ඇනගනි වගේ සීන් එකක් දැන් තියෙන්නේ. ඉතින් ඔය වගේ අදහස් තමයි දැන් මහජනතාව අතර තියෙන්නේ. ගොඩක්ම මාලිමාවට ඡන්ද දීපු මිනිස්සුම තමයි දැන් මේ වගේ ප්‍රකාශ ඉදිරිපත් කරන්නේ. මොකද ගොඩක් බලාපොරොත්තු යාන තමයි ඒගොල්ලෝ ඡන්ද දීලා තියෙන්නේ. තාමත් මේ වාහන ආනයන සම්බන්ධව නිසි ක්‍රියාමාර්ගයක් ගන්න පාටක් ආණ්ඩුව පැත්තෙන් පේන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ ආණ්ඩුවේ තිබ්බ ආර්ථික ප්‍රතිපත්ති එලෙසම ක්‍රියාත්මක කිරීමක් තමයි මට නම් පේන්නේ තියෙන්නේ. කිසිම වෙනසක් නැහැ. ජනාධිපති මාරු වීමක් වුණා වගේ එකක් තමයි මට නම් පේන්නේ. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මහජනතාවත් බලන් ඉන්නේ ආණ්ඩුව මොකද කරන්නේ කියලා. එහෙනම් සුබ දවසක් සියලු දෙනාට.